සිතින් සුන්දරී ඔබ වහන්සේට ගෞරවය දෙවියන් වහන්සේ. හාලෙලූයා. ප්‍රශංසා වේවා දෙවි සියලු නමස්කාර වේවා. හාලෙලූයා. මගේ ජීවනයම ඔබ වේ, ඔබ මගේ රැකවරණය වේ. ගැලවුම් මාර්ගය සත්‍යය ඔබමයි, සැබවයි සමිඳේ සැබවයි. ආවේ ජීවනයම දෙන්නයි, වැඩි වැඩියෙන් දෙන්නයි. සෑම කල දිරි දෙන ඔබ බලයයි, මගේ දිවි ඔබ සතු වේ. ඔබ ඇති අය වෙත ජීවනයයි, නැති අය වෙත මරණේ. නොබියව නොසැලී සිටිනට සැමකල් කැඳවනු මැන නම කියලා. මගේ ජීවනයම ඔබ වේ, ඔබ මගේ රැකවරණය වේ. ගැලවුම් මාර්ගය සත්‍යය ඔබමයි, සැබවයි සමිඳේ සැබවයි. ස්තුති ප්‍රශංසා වේවා දෙවි සමිඳුන්ට. නමස්කාර වේවා දෙවි පියාණනි. හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්සේ. නමස්කාර වේවා ජීවමාන ජේසුට. හාලෙලූයා. හාලෙලූයා ස්වාමීනි ස්තුති වේවා. ජලයේ මැදින් මා යන කලටා ඇත මට ඔබේ පිහිටා. මැදිනා යන කල මහ ගංගා නොගලයි මා උඩිනා. ගිනි මැද යන කල මා නොදැවේ, ගිනි දැල් නොම ඇවිලේ. ඔබ මගේ දෙවිදේ බිය සැක නොදැනේ, තුති වේ සමිඳේ තුති වේ. මගේ ජීවනයම ඔබ වේ, ඔබ මගේ රැකවරණය වේ. ගැලවුම් මාර්ගය සත්‍යය ඔබමයි, සැබවයි සමිඳේ සැබවයි. මගේ ජීවනයම ඔබ වේ, ඔබ මගේ රැකවරණය වේ. ගැලවුම් මාර්ගය සත්‍යය ඔබමයි, සැබවයි සමිඳේ සැබවයි. සැබවයි සමිඳේ සැබවයි. සැබවයි සමිඳේ සැබවයි. ආමේන්. සියලු බලැති දෙවි සමිඳාන් වහන්සේට ප්‍රශංසා වේවා. නමස්කාර වේවා දෙවි සමිඳුනි. හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්ස. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. නමස්කාර වේවා. ගෞරව වේවා ඔබ වහන්සේට. ස්තුති ප්‍රශංසා වේවා. හාලෙලූයා. හාලෙලූයා හාලෙලූයා හාලෙලූයා. ප්‍රශංසා වේවා දෙවි සමිඳානනි. හාලෙලූයා. නමස්කාර වේවා දෙවියන් වහන්ස. ස්තුති වේවා දෙවියන් වහන්ස. වහන්සේට ගෞරවයද මහිමයද වේවා. නමස්කාර වේවා නමස්කාර වේවා. ආමේන්. හාලෙලූයා. ස්තුති වේවා දෙවිදුනි. නමස්කාර වේවා දෙවිදුනි. ගෞරව වේවා දෙවිදුනි. ආමේන් යේසුස්.. ඥානය දෙවිදුගේ මහිමය පවසයි. ගුවන් තලය දෙවිදුගේ ඥානය දක්වයි. ඉර සඳ තරු සැම මැවිල්ල නිතරම සමිඳුට කීකරු වෙයි. ලොව කෙළවර තෙක් වෙනස් නොවෙයි සැම දෙවිදුට මහිමය දෙයි. හාලෙලූයා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. දෙවියන් වහන්සේට ගෞරව වේවා. හාලෙලූයා. ස්තුති වේවා දෙවි සමිඳාණනි. අහස් තලය දෙවිදුගේ මහිමය පවසයි. ගුවන් තලය දෙවිදුගේ ඥානය දක්වයි. ඉර සඳ තරු සැම මැවිල්ල නිතරම සමිඳුට කීකරු වෙයි. ලොව කෙළවර තෙක් වෙනස් නොවී සැම දෙවිදුට මහිමය දෙයි. හාලෙලූයා. මහිමය වේවා. දෙවි සමිඳුනි ඔබට ස්තුතියි. මහිමය වේවා. මහිමය වේවා. මහිමය වේවා. මහිමය වේවා. දෙවි රජිදානනි ඔබට ස්තුතියි. මහිමය වේවා. මහිමය වේවා. මහිමය වේවා. ස්තුතියි ස්වාමිනී. හාලෙලූයා. ඔබ වහන්සේට මහිමය වේවා දෙවි සමිඳාණනි. හාලෙලූයා. ස්තුති වේවා රාජාධි රජතුනි ප්‍රේමයේ දෙවිදුනි. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ස්තුති වේවා දෙවියන් වහන්සේ. ඔබ වහන්සේට ගෞරව වේවා දෙවි පියාණනි. ඔබ වහන්සේට ස්තුති වේවා. සියලු බලැති දෙවි සමිඳාණනි ඔබ වහන්සේට ගෞරව වේවා දෙවියන් වහන්සේ. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ස්තුති වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. බලවත් දෙවියන් වහන්සේට නමස්කාර වේවා. තේජාන්විත දෙවියන් වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා දෙවි සමිඳාණනි. හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්සේ, ප්‍රශංසා වේවා. නමස්කාර වේවා දෙවියන් වහන්ස, ස්තුති වේවා දෙවියන් වහන්ස. ප්‍රශංසා වේවා දෙවි සමිඳුනි, ඔබ වහන්සේට ගෞරව වේවා දෙවි සමිඳුනි. හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්ස, නමස්කාර වේවා. නමස්කාර වේවා, නමස්කාර වේවා, නමස්කාර වේවා. හාලෙලූයා, හාලෙලූයා. ස්තුති වේවා ස්වාමීනි, ස්තුති වේවා දෙවිදුනි. හාලෙලූයා, හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. ස්තුති වේවා දෙවිදුනි. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. ගෞරව වේවා ජේසුට. නමස්කාර වේවා ජේසුට. ස්තුති ප්‍රශංසා වේවා ජේසුට. හාලෙලූයා. නෙතගින් ගාලනා කඳුලැල් පිසදා සිරුරින් ගාලනා රුධිරය මා. සිරුරින් ගාලනා රුධිරය මා දුටුවා. ප්‍රශංසා වේවා දෙවි සමිඳුනි, නමස්කාර වේවා දෙවි සමිඳුනි, ජීවමාන දෙවි සමිඳානනි ඔබට ස්තුති වේවා. හලෙලූයා. බලවත් දෙවියන් වහන්සේ, ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ, වහන්සේට නමස්කාර වේවා. ගෞරව වේවා දෙවි පියාණනි, වහන්සේ අප ජීවිත ආශිර්වාද කළ මැනව. තැවි තැවි සිත හඬා වැටෙන විට සිඳි බිඳී ගිය ලොව හමුවේ පිහිටක් නොමැතිව මා සරනා විට මාවත පෙන්වා දුන්නේ ඔබයි. හිතු සමිඳේ දෙවි සමිඳානනි ස්තුති නෙතගින් ගාලනා කඳුලැල් පිසදා සිරුරින් ගාලනා රුධිරය මා දුටුවා. ජේසුනි ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා. නමස්කාර වේවා ජේසුස් සමිඳානනි. හලෙලූයා. ස්තුති වේවා ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. නමස්කාර වේවා. හලෙලූයා. වියරුව රළු මා හද මුදවා අමිල වූ රුධිරයෙන් මා දොවා මිනි කිරුළක් මා හදවතේ පාලදා නිකරැල් සලුවෙන් මාව සැරසූ දෙවි සමිඳේ නෙතගින් ගාලනා කඳුලැල් පිසදා සිරුරින් ගාලනා රුධිරය මා දුටුවා සිරුරින් ගාලනා රුධිරය මා දුටුවා සිරුරින් ගාලනා රුධිරය මා දුටුවා. දෙවි සමිඳුනි ඔබට ස්තුති වේවා. හලෙලූයා. බලවත් දෙවි සමිඳානනි ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ජීවමාන දෙවි සමිඳානනි ඔබ වහන්සේට ස්තුති වේවා. ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. නමස්කාර වේවා. හලෙලූයා. ආමේන්. හලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්සේ. ඔබ වහන්සේට නමස්කාර වේවා. හලෙලූයා. ස්තුති වේවා දෙවි පියාණනි ඔබ වහන්සේට ස්තුති වේවා. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ස්තුති ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. ජීවමාන සර්වබලධාරී දෙවි සමිඳුනි ඔබ වහන්සේගේ ශුද්ධ වූ නාමයට ගෞරව වේවා. මහිමය වේවා දෙවියන් වහන්සේ. ස්තුති වේවා දෙවියන් වහන්සේ. හලෙලූයා හලෙලූයා හලෙලූයා. ස්තුති වේවා දෙවි සමිඳුනි ඔබගේ නාමයට ගෞරව වේවා දෙවියන් වහන්සේ. ප්‍රශංසා වේවා දෙවි සමිඳානනි. නමස්කාර වේවා දෙවියන් වහන්සේ වහන්සේට ගෞරව වේවා. හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්සේ, ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ.. නමස්කාර වේවා දෙවි සමිඳුනි, ඔබගේ නාමයට ගෞරව වේවා දෙවියන් වහන්ස. හාලේලූයා, ස්තුති වේවා දෙවි සමිඳුනි, ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. නමස්කාර වේවා දෙවියන් වහන්ස, ස්තුති වේවා දෙවි සමිඳුනි. හාලේලූයා, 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 ආමේන්. ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේට. නමස්කාර වේවා ජීවමාන දෙවි සමිඳුනි. ඔබ වහන්සේගේ ශුද්ධ නාමයට ගෞරව වේවා. හාලෙලූයා, ස්තුති වේවා දෙවි සමිඳුනි. හාලෙලූයා, හාලෙලූයා, හාලෙලූයා. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස, ස්තුති වේවා දෙවියන් වහන්ස. ජේසුනි වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා. ජේසුනි වහන්සේට ගෞරවය වේවා. හාලෙලූයා, ස්තුති ප්‍රශංසා වේවා දෙවි සමිඳානනි. නමස්කාර වේවා දෙවිදුනි. ජීවනයේ අධිපති ආනනි. ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. හාලෙලූයා, හාලෙලූයා, බලවත් දෙවිදුනි, ඔබගේ නාමයට ගෞරව වේවා දෙවියන් වහන්සේ. මට දරන්න බෑ ජේසුනි ඔබේ ආදරේ, දෙනෙතින් කඳුළැලි ගලනවා මගේ ජේසුනි, ජීවමාන ජේසුනි. මට කියන්න බෑ වචනයෙන් මගේ ජේසුනි, හදවත ඉකි බිඳ හඬනවා මගේ ජේසුනි. මට වචන නෑ ජේසු සමිඳුනි, ඔබේ ගුණ ගයන්න ජේසුනි, ජීවමාන ජේසුනි මං ආදරෙයි. ආදරෙයි සුදු ජේසුනි මං ආදරෙයි. ස්තුති ප්‍රශංසා වේවා ජීවමාන ජේසුනි. ඔබ වහන්සේට ගෞරවය වේවා දෙවි සමිඳුනි. නමස්කාර වේවා දෙවියන් වහන්ස, ස්තුති වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. බලවත් දෙවි සමිඳුනි ඔබ වහන්සේට ස්තුති වේවා. නමස්කාර වේවා දෙවියනි. හාලෙලූයා, හාලෙලූයා, හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්ස, නමස්කාර වේවා. ගෞරව වේවා දෙවියන් වහන්ස, වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා දෙවියනි. සියලු බලැති දෙවි සමිඳානනි ඔබ වහන්සේට ගෞරව වේවා. සහනය සොයා ලෝකයේ මා ඉගිලුණා, මා රැවටුණා, සැමදා මා තනි වුණා, හද පෑරුණා, වේදනාවෙන් මිරිකුණා, සිත කැළඹුණා. ජේසුනි පාපයෙන් මා සැඟවුණා. ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේට. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමීනි. නමස්කාර වේවා දෙවිතුමනි. හාලෙලූයා. බලවත් දෙවියන් වහන්සේ ඔබගේ නාමයට ගෞරව වේවා. ඔබ වහන්සේට ස්තුති වේවා දෙවියන් වහන්සේ. හාලෙලූයා, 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 හාලෙලූයා. ස්තුති වේවා ස්වාමීනි, ස්තුති වේවා දෙවිදුනේ. නමස්කාර වේවා දෙවි සමිඳාණන් වහන්සේ. වහන්සේට ගෞරව වේවා දෙවි සමිඳුනි. හාලෙලූයා, ස්තුති වේවා. හාලෙලූයා, හාලෙලූයා. මගේමයි කියා ආදරේ කළ සෑම දෙනා මා හැර ගියා. ජීවිතේ මට තේරුණා ඔබ හමු වුණා ජේසුනි. ආදරේ දැක හින වුණා. ජීවමාන ජේසුනි වහන්සේට ස්තුති. හද සැනසුණා. ජේසුනි ඔබ ලං වුණා. හාලෙලූයා. මට දරන්න බෑ ජේසුනි ඔබේ ආදරේ. ජීවමාන ජේසුනි ඔබගේ ආදරේ. දෙන්නෙතින් කඳුළු ගලනවා මගේ ජේසුනි. හාලෙලූයා. ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. හාලෙලූයා. ස්තුති වේවා දෙවි සමිඳුනි ඔබ වහන්සේට ගෞරව වේවා. ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ, ගෞරව වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. දෙවි සමිඳුනි මේ මුළු විශ්වයම මවා පාලනය කරන සර්වබලධාරී දෙවියන් වහන්සේ ඔබ වහන්සේ වනසේක. ඔබ වහන්සේට ගෞරව වේවා දෙවියන් වහන්ස, ඔබ වහන්සේට ස්තුති වේවා දෙවියන් වහන්ස. ප්‍රශංසා වේවා දෙවි සමිඳුනි ජීවනයේ අධිපති ආනනි. සැබෑ වූ දෙවිදුනි ඔබගේ නාමයට ගෞරව වේවා, මහිමය වේවා. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. නමස්කාර වේවා දෙවියන් වහන්ස. ඉහළ අහසේද පහත පොළොවේද පුදුම දේ කරන දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. නමස්කාර වේවා, ගෞරවයද වේවා. හාලෙලූයා. ස්තුති වේවා දෙවි සමිඳුනි. නමස්කාර වේවා දෙවියන් වහන්ස. සෑම නපුරෙන් අප ගලවන්නා වූ දෙවි සමිඳාණන් වහන්සේට ප්‍රශංසා වේවා. දෙවි සමිඳුනි ඔබ වහන්සේට ස්තුති වේවා දෙවි සමිඳුනි. නමස්කාර වේවා දෙවි සමිඳාණන් වහන්ස, ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. දෙවි සමිඳාණනි ඔබ වහන්සේගේ නාමයට ගෞරව වේවා. නමස්කාර වේවා දෙවියන් වහන්ස, ස්තුති වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. ප්‍රශංසා වේවා දෙවි සමිඳාණනි ඔබගේ නාමයට ගෞරව වේවා. ආමේන්. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමිනී. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස, නමස්කාර වේවා. ජීවනයේ අධිපති ආනන් වහන්ස ඔබ වහන්සේට ස්තුති වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. බලවත් දෙවිදුනි ඔබගේ නාමයට ස්තුති වේවා. ශුද්ධ බලවත් දෙවියන් වහන්ස ඔබ වහන්සේට ගෞරව වේවා දෙවියන් වහන්ස. නමස්කාර වේවා දෙවියන් වහන්ස, ස්තුති වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමිනී. ප්‍රශංසා වේවා දෙවි සමිඳුනි ඔබගේ නාමයට ගෞරව වේවා, ගෞරව වේවා, ගෞරව වේවා. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමිනී. ගෞරව වේවා දෙවිදුනි, සීළු බලැති දෙවි සමිඳාණනි ඔබගේ නාමයට ගෞරව වේවා. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමිනී. හාලෙලූයා. ස්තුති වේවා, ප්‍රශංසා වේවා. නමස්කාර වේවා දෙවියන් වහන්ස, ස්තුති වේවා දෙවියන් වහන්ස, ප්‍රශංසා වේවා. ආමේන්. ස්තුති වේවා ස්වාමිනී. හාලෙලූයා, හාලෙලූයා, හාලෙලූයා. ඈතින් ඇසෙනා ඒ ගිරාවේ සමිඳුනි ඔබේ පැසසුම් කියවේ. කඳු වැටි පීරා. හමනා සුළඟේ සමිඳුනි ඔබේ පැසසුම් කියවේ. හලෙලුයා. ජය ශ්‍රී වේවා පැසසුම් වේවා සමිඳේ ඔබ නිති සැරදේවා. ප්‍රශංසා වේවා දෙවි සමිඳුනි. ජීවමාන දෙවියන් වහන්සේ ඔබගේ නාමයට ගෞරව වේවා. ඔබ දයාවන්ත දෙවි සමිඳාණන් වහන්සේය. ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා දෙවිදුනි. නමස්කාර වේවා දෙවිදුනි. හාලෙලූයා. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමිනී. ගලමින් බසිනා ගඟ දිය රැල්ලේ සමිඳුනි ඔබේ පැසසුම් කියවේ. ගල්පර පීරා හැලෙනා ඇල්ලේ සමිඳුනි ඔබේ පැසසුම් කියවේ. හාලෙලූයා. ජය ශ්‍රී වේවා පැසසුම් වේවා සමිඳේ ඔබ නිති සැරදේවා. ස්තුති ප්‍රශංසා වේවා දෙවි සමිඳුනි. මේ මුළු විශ්වය මවා පාලනය කරන සර්ව බලධාරී දෙවියන් වහන්ස, ඔබගේ ශුද්ධ වූ නාමයට ගෞරව වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. බලවත් දෙවියන් වහන්ස ඔබට ස්තුති ප්‍රශංසා කරමි, ගෞරව කරමි. ස්තුති වේවා ස්වාමිනී. හාලෙලූයා. සුළඟින් සැලෙනා බර වී කරලේ සමිඳුනි ඔබේ පැසසුම් කියවේ. දැල් ගොඩ ඇදෙනා මේ සුදු වැල්ලේ සමිඳුනි ඔබේ පැසසුම් කියවේ. හාලෙලූයා. ජය ශ්‍රී වේවා පැසසුම් වේවා සමිඳේ ඔබ නිති සැරදේවා. ප්‍රශංසා වේවා දෙවි සමිඳාණනි. ජීවනයේ අධිපති ආනනි ඔබගේ නාමයට ගෞරව වේවා. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමිනී. නමස්කාර වේවා, නමස්කාර වේවා දෙවියන් වහන්ස. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. ස්තුති වේවා ස්වාමිනී. හාලෙලූයා, හාලෙලූයා. ස්තුති වේවා දෙවිදුනි. ආමේන්. ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. ඔබගේ නාමයට ගෞරව වේවා. ඔබ වහන්සේට ස්තුති වේවා දෙවි සමිඳාණනි. ඔබ වහන්සේට ගෞරව වේවා. නමස්කාර වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. ස්තුති වේවා. දෙවිදුනි ඔබ වහන්සේගේ ශුද්ධ වචනය බැහැපත් ලෙසින් කීකරුව සවන් දෙන්නට ශුද්ධාත්මයාණනි ඔබ වහන්සේගේ ආලෝකය අප වෙත තැබුව මැනව. ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා වේවා. ඔබ වහන්සේට ගෞරව වේවා. නමස්කාර වේවා දෙවි සමිඳුනි. ජීවනයේ අධිපති ආනනි සියලු ගෞරවයද මහිමයද ඔබ වහන්සේට වේවා. රාත්‍රී භෝජනයේ පිළිවෙත ස්ථාපනය කිරීම. 1 කොරින්ති පොතේ 11 වන පරිච්ඡේදයේ 23 වන පදයේ සිට 34 වන පදය දක්වා මෙසේ සඳහන් වේ. මා ඔබට ඉගැන්වූ මේ පිළිවෙතම සමිඳාන් වහන්සේගෙන්ම ලැබුවෙමි. එනම් ස්වාමින් වන ජේසුස් වහන්සේ පාවා දෙනු ලැබූ රාත්‍රියේදී රොටියක් රැගෙන ස්තුති කොට කඩා මේ ඔබ උදෙසා දෙන මාගේ ශරීරය මා සිහි කිරීම පිණිස මේ කරන්නැයි වදාළ සේක. එලෙසම රාත්‍රී කෑමෙන් පසු කුසලානද රැගෙන මේ කුසලාන මාගේ රුධිරයෙන් පිහිටුවන නව ගිවිසුමය. යම් පමණ වර ඔබ මෙයින් පානය කරන්නෝද එපමණ වර මා සිහි කිරීම පිණිස මේ කරන්නැයි වදාළ සේක.. ඔබ යම් පමණ වර මේ රොටි අනුභව කරන්නෝද, මේ කුසලානයෙන් පානය කරන්නෝද, එපමණ වර සමිඳාන් වහන්සේ වඩිනතුරු ඔබ උන්වහන්සේගේ මරණය ප්‍රකාශ කරන්නෝය. එහෙයින් නුසුදුසු ලෙස සමිඳාන් වහන්සේගේ මේ රොටි වළඳන මේ කුසලානයෙන් පානය කරන කවරෙක් වුවද, එසේ වැළඳීමෙන් හා පානය කිරීමෙන් සමිඳාන් වහන්සේගේ ශරීරයට හා රුධිරයට විරුද්ධව පව් කිරීමේ වරදකරුවෙක් වන්නේය. එබැවින් මේ රොටි වැළඳීමටත් මේ කුසලානයෙන් පානය කිරීමටත් පෙර එක් එක්කෙනා තම තමා සෝදිසි කරගත යුතුය. සමිඳාන් වහන්සේගේ ශරීරය යන්නෙහි තේරුම නොවිමසා රොටි වළඳන කුසලානයෙන් පානය කරන තැනැත්තේ එසේ වැළඳීමෙන් හා පානය කිරීමෙන් තමාම වරදකාරුවෙකු කරගන්නේය. මේ නිසා ඔබ අතර බොහෝ දෙනෙක් දුබලව රෝගීව සිටිති. සමහර දෙනෙක් මරණයට ගොදුරුව සිටිති. එහෙත් අපි අපම සෝදිසි කරගනිමු නම් අප විනිශ්චය කරනු ලබන්නේ නැත. එහෙත් සමිඳානන් වහන්සේ විසින් විනිශ්චය කරනු ලැබීමෙන් අප හික්මවනු ලබන්නේ ලෝකයා සමග වරදට පත් නොවන පිණිසය. එබැවින් මාගේ සහෝදරවරුනි, ඔබ රාත්‍රී භෝජනයට එක් රැස් වන විට අනුන් නොසලකා කන්නට ඉක්මන් නොවන්න. යමෙකුට බඩගිනි නම් ඔබගේ රැස්වීම දේව දඬුවමට පාත්‍ර නොවන ලෙස ඔහු ගෙදරදී කෑවාවේ. අනිත් කරුණු ගැන මා පැමිණි විට මම පිළිවෙලක් කරමි. දේව වාක්‍යය එසේය. ආමෙන්. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ආමෙන්. ස්වාමී වූ ජේසුස් වහන්සේ පහවා දෙනු රාත්‍රියේදී එලෙසම උන්වහන්සේ රොටිගෙන කඩා ගෝලයන් අතර බෙදා දුන්සේක. මේ මාගේ ශරීරයයි උන්වහන්සේ පැවසූසේක. එලෙසම උන්වහන්සේ එකිනෙකා අතට බෙදා දුන්සේක. එය උන්වහන්සේ එනතෙක් එය සිහි කරන්නැයි උන්වහන්සේ පැවසුවා. එලෙසම ස්වර්ගික දෙවියනි, අද මේ උතුම් වූ දවස සිහිපත් කරමු. වහන්සේගේ ශරීරය නමැති රොටිය අපි අනුභව කරන්නේ. ස්වර්ගයේ දෙවියනි, මේ ඔබ ආශිර්වාද කරන්න. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම අතිශුද්ධ වූ නාමයෙන්ය. ආමේන්. එලෙසම එදිනම රාත්‍රියේ කෑවෙන් පසුව උන්වහන්සේ මිදි පඳුරක් කොට ස්තුති කොට තබා ඒ වයින් කොට මේ මාගේ ශරීරයයි මේ මාගේ ලෙයයි කියමින් උන්වහන්සේ ඔවුන් කෑමෙන් පසුව ඔවුන්ට පානය කිරීමට දුන්සේක. ස්වර්ගීක දෙවි පියාණනි, ඔබ වහන්සේගේ පුත්‍ර වූ යේසුස් සමිඳාණන් එනතෙක් අපි මෙය සිහි කරන්නේ. මේ ඔබ වහන්සේගේම ලේ බව අපි සිහි කරන්නේ. ස්වර්ගීය දෙවියනි, මේ ආශිර්වාද කරන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ආමේන්. දෙවි සමිඳාණන් වහන්සේගේ භෝජනයට අපි එක්ව සහභාගී වෙමු. ආමේන්. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. දෙවියන් වහන්සේට ගෞරව වේවා. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමිනී. ජීවනයේ අධිපති ආනනි, ඔබගේ නාමයට ගෞරවය. ඔබගේ නාමයට මහිමය. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමින් වහන්සේ. ප්‍රශංසා වේවා දෙවි සමිඳුනි, ජීවමාන දෙවියන් වහන්සේ. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ගෞරව වේවා දෙවියන් වහන්සේ. හාලෙලූයා. ජීවමාන දෙවිදුනි, ඔබගේ නාමයට ගෞරව වේවා දෙවියන් වහන්සේ. ස්තුති ප්‍රශංසා වේවා දෙවි සමිඳාණනි, ප්‍රේමේ දෙවිදුනි, ඔබට ගෞරව කරනවා. හාලෙලූයා. රිදී කාසි 30කට ඔහු පාවා දුන්නේ. රිදී කාසි 30කට ඔහු පාවා දුන්නේ. ජේසුනි මගේ ජීවමාන ජේසුනි, ජේසුනි මගේ කුරුසියට ගියේ ඇයි මා නිසා අනේ. ජේසු සමිඳාණනි, ජේසුනි මගේ බලවත් දෙවිදුනි, ජේසුනි මගේ රිකදලාදි රිකදලව කුරුසියට ගියේ ඇයි මා නිසයි අනේ. බලවත් රජතුනි, ප්‍රේමේ දෙවියන් වහන්ස, සුරලක්ඛාදිවි සත්‍යාරාණාදි කලන්දරිකදලව දෙවි සමිඳාණන් වහන්සේ අප ජීවිත සුවපත් කරන ආරක්ෂා කරන දෙවියන් වහන්සේ. ඒ දෙවියන් වහන්සේට ගෞරවය වේවා, නමස්කාරම වේවා. හාලෙලූයා. රුදුරු දනන් ඔහුට ඇවිත් පීඩා කෙරුවා. ඒ හිංසා පීඩාවලින් ඔබ මා සුව ලැබුවා. රුදුරු දනන් ඔහුට ඇවිත් පීඩා කෙරුවා. ඒ හිංසා පීඩාවලින් ඔබ මා සුව ලැබුවා.. හලෙලූයා. ජේසුනි මාගේ ජීවමාන ජේසුනි, ජේසුනි මාගේ අබ්බා පියාණනි, කුරුසියට ගියේ ඇයි මා නිසයි අනේ. ජේසුනි මගේ, ජේසුනි මගේ ශුද්ධාත්මයාණනි. හාලෙලූයා. ස්තුති වේවා ස්වාමීන් වහන්ස, ඔබගේ නාමයට ගෞරව වේවා, ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. ප්‍රශංසා වේවා දෙවිදුනි, ජීවමාන දෙවියන් වහන්ස, බලවත් දෙවියන් වහන්ස, පිරිසිදු දෙවිදුනි, ඔබගේ නාමයට ගෞරව වේවා. හාලෙලූයා. බලවත් දෙවියන් වහන්ස, ඔබගේ නාමයට ගෞරව වේවා, ප්‍රශංසා වේවා දෙවිදුනි. හාලෙලූයා. කුරුසේ දා හෙළුවා ඒ ශ්‍රී රුධිරේ, ඒ රුධිරෙන් අප හට අද කමාව ලැබුණේ. ජේසුනි කුරුසේ දා හෙළුවා ඒ ශ්‍රී රුධිරේ, ඒ රුධිරෙන් අප හට අද කමාව ලැබුණේ. ජීවමාන ජේසුනි, ජේසුනි මාගේ, ජේසුනි මාගේ කුරුසියට ගියේ ඇයි මා නිසා අනේ. හාලෙලූයා. ජේසුනි මාගේ, ජේසුනි මගේ කුරුසියට ගියේ ඇයි මා නිසා අනේ. බලවත් රජතුනි, ප්‍රේමයේ දෙවිදුනි, ඔබගේ නාමයට ගෞරවය වේ. ස්තුති වේවා ස්වාමීන් වහන්ස. දයාවන්ත දෙවිදුනි, ප්‍රේමයේ උල්පත වන දෙවියන් වහන්ස, වහන්සේට නමස්කාර වේවා, ගෞරව වේවා දෙවියන් වහන්ස. හාලෙලූයා. දෑත විඳා කුරුසියේ ඈන ගසනු ලැබුවා. ජේසුනි ඔබේ මරණින් අප ජීවත් වූවා. හාලෙලූයා. දෑත විඳා කුරුසියේ ඈන ගසනු ලැබුවා. ජේසුනි ඔබේ මරණින් අප ජීවත් වූවා. ජේසුනි මාගේ, ජේසුනි මාගේ කුරුසියට ගියේ මා නිසයි අනේ. හාලෙලූයා. ජේසුනි මාගේ, ජේසුනි මාගේ කුරුසියට ගියේ මා නිසා අනේ. ජේසුනි මාගේ, ජේසුනි මාගේ කුරුසියට ගියේ ඇයි මා නිසා අනේ. ප්‍රශංසා වේවා. සියලු බලධි දෙවි සමිඳාන් වහන්සේට ගෞරවයත් මහිමයත් අත් වේවා. මුළු විශ්වයම මවා පාලනය කරන සියලු බලැති සර්ව බලධාරී දෙවි පියාණනි, ඔබ වහන්සේගේ ශුද්ධ වූ ප්‍රේමයත්.. පුත්‍රයාණන් වන ජේසුස් ක්‍රිස්තුස් ස්වාමීන් වහන්සේගේ ශුද්ධ වූ කරුණාවත් ශුද්ධාත්මයන් වහන්සේගේ ශුද්ධ වූ සහභාගිවත්කමත් අප ජීවත් වන මෙම ලෝකයේ හුස්ම ඇත්තා වූ හැම මනුෂ්‍යයෙකුටම ලැබෙන සේක්වා. ආමේන්.